Hello and welcome everyone. ඒතර අදත් අපි කතා කරන්නේ WhatsApp support service එකෙන් අපිට ආපු questions ටිකකට answer එක දෙන්න කොහොමද කියලා. ඒතර මේක hybrid session ක්‍රමයට යන lesson series එකක්. ඒතර hybrid session එකේ ඔයාලට තියෙන benefit එක තමයි ඔයාලට මේ වීඩියෝ එක release කරාට පස්සේ එක පැය 24ක් ඇතුළත refer කරලා ඒකේ තියෙන questions ඔයාලට solve කරගන්න පුළුවන්. පැය 24ක් ඇතුළත අපි ඔය contact කරලා අපේ lecture එක direct contact කරලා ඔයාලට පුළුවන් questions solve කරගන්න. ඊට පස්සේ ඊළඟ පැය 24ක් ඇතුළත ඔයාලට පුළුවන් ඔයාලගේ knowledge level එක ටෙස්ට් කරගන්න viva session එක arrange කරගන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලා කොච්චර දුරට subject එක touch වෙලාද ඒ වගේ දේවල් හැමදේම ටෙස්ට් කරගන්න පුළුවන්. එතකොට ඒක අපේ hybrid session වල තියෙන special benefit එකක්. එතකොට ඒක live session වලදී අපිට live session සාමාන්‍ය class එකකට ගත්තොත් live session වලදී ඒක available නැහැ. හැබැයි අපේ hybrid session වල ඒක available. මොකද එතකොට ඔයාලට ඔයාලගේ knowledge level එක ටෙස්ට් කරගෙන මොනවා හරි doubts තියෙනවා නම් ඒව solve කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරි. එතන අපි බලමු මේකේ අද මොකක්ද අපි ඩිස්කස් කරන්න කියලා. මේකේ අපි බේසික් ක්වෙස්චන්ස් ටික කතා කරා. මේ වෙබ් පේජස් ළඟට වෙබ් පේජස් printing කියන තැනට එනකන්. එතකොට අපි අද කතා කරමු cookies ඒත් එක්කම search engine. එතකොට ඉන්ටර්නෙට් එක හරහා කොහොමද අපි ටෙක්ස්ට් එකක්, ඉමේජ් එකක්, ඒත් එක්කම වීඩියෝ, ඇනිමේෂන්, මැප් වගේව සර්ච් කරන්න කියන එක ගැන. cookies කියලා කියන්නේ අපි කලින් history ගැන කතා කරා කලින් වීඩියෝ එකකදී. මම මෙතන e-book එක create කරලා තියෙන්නේ. එතකොට මේකදී අපි ගත්තොත් cookies කියන්නේ මොකක්ද කියලා බලමු. Cookies are small pieces of text sent to your browser by a website you visit. ඒ කියන්නේ අපි වෙබ්සයිට් එකක් විසිට් කරාට පස්සේ browser එක හරහා මොනවා හරි වෙබ්සයිට් එකකට අපි හිතමු අපි browser එකේ rainbowenglish.uk කියන වෙබ්සයිට් එකට ඊළේ වෙබ්සයිට් එක විසිට් කරාට පස්සේ වෙබ්සයිට් එකේ අපේ browser එකට send කරන පොඩි text කොටස් කිහිපයක් තමයි cookies කියලා කියන්නේ. එතකොට ඒකෙන් අපි ඊළඟට කියලා බලමු text they help that website remember information about your site, your visit, which can both make it easier to visit the site again and make the site more useful to you. එතකොට අපි ඒ වෙබ්සයිට් එක විසිට් කරාම යාළුවා අපිට එවනේ ටෙක්ස්ට් පීස් එකේ තියෙන බෙනිෆිට් එක තමයි අපි මේ සයිට් එක ආයෙත් විසිට් කරද්දී අපි මෙන්න මේ දේවල් බලුවා මේ වගේ දේවල් ටිකක් අපිට ස්ටෝර් වෙනවා වෙබ් බ්‍රවුසර් එකේ. එතකොට ආයෙත් අපි වෙබ්සයිට් එක විසිට් කරද්දී ඒකේ අපිට බෙනිෆිට් තියෙනවා. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් අපි ඒකේ යූසර් නේම් පාස්වර්ඩ් වගේ දේවල් සේව් කරලා තියෙනවා නම් එතකොට ඒ දේවල් අපිට ආයෙත් ටයිප් කරන්න නැතුව එහෙම නැත්නම් අපි ගත්තොත් අපේ යූසර් නේම් එක ගත්තොත් ඒ යූසර් නේම් එක අපිට ආයෙත් ටයිප් කරන්න නැතුව ඒ cookies to use කරන්න පුළුවන්. ඒකට ඒ වගේ benefits තියෙනවා. හැම වෙලාවෙම ටයිප් කරන්න ඕනේ නැහැ. හැබැයි especially මතක තියාගන්න ඕනේ මේ වගේ දේවල් අපි කරන්න ඕනේ. ඒ වගේ දේවල් කරන්න ඕනේ අපේ private use කරන machine එකක විතරයි. මොකද එහෙම නැත්නම් commonly use කරන තැනක use කරන web browser එකක එහෙම නැත්නම් computer එකක වගේ දේවල් කරන්න ගියොත් අපේ account එක වෙන කෙනෙක්ට log වෙන්න වගේ දේවල් වෙන්න පුළුවන්. ඒකම අපේ account hack වෙන්න වගේ දේවල් වෙන්න පුළුවන්. ඒක නිසා අපි වෙන third party වෙන තැනක use කරන computer එකක් use කරොත් අර අපි කලින් කතා කරා වගේම අපිට පුළුවන් privacy ඒ අදාළ browser එකේ privacy settings වලට ගිහිල්ලා අපිට පුළුවන් cookie අර history එක delete කරා වගේම cookies delete කරන්න පුළුවන්. ඒකට ඒකෙන් අපිට වෙන කෙනෙක් log වෙන එක prevent කරන්න පුළුවන්. ඒතර මේකේ තියෙන benefit තමයි session management, personalization, ඒකම tracking වගේ දේවල්. ඒකට මෙතනදී අපිට session management වලදී අපි අර කලින් කිව්වා වගේ ඒකට recall කරන්න පුළුවන්. ඒකට ඒ login එක අපිට ඒ details වලින් log වෙන්න පුළුවන්. ඒත් එක්කම personalization වල තියෙන benefit තමයි අපි website visit කරද්දී අපි interest මොන වගේ දේවල් වලටද වගේ දේවල් ඒ site එකේ store වුණාම දැන් Google AdSense ads වගේ ගත්තොත් අපි interest topic එකට දානවා අපි visit කරන site වල details යාලා තියන් ඉඳලා අපිට interest අපිට customize කරලා advertisement අපිට send කරන්න පුළුවන්. example එකක් විදිහට අපි ගත්තොත් අපි මේ දවස්වල අලුතෙන් කාර් එකක් අපි හිතමු අපි Audi කාර් එකක් ගන්න buy කරන්න කාර් එක ගැන විස්තර හොයනවා නම් එතකොට යාලට පුළුවන් ඒ cookies use කරලා අපිට කාර් ගැන advertisement එවන්න පුළුවන්. එතකොට tracking ගත්තොත් අපිට පුළුවන් දැන් shopping site එකක් වගේ ගත්තොත් eBay වගේ site එකක් ගත්තොත් අපි හිතමු අපි Bluetooth speakers ගැන search කරන්නේ කලින් search කරලා තියෙන Bluetooth speakers ගැන නම් ඒ වගේ දේවල් ගැන cookies අපිට send කරලා තිබුණාට පස්සේ යාලට පුළුවන් අපි ආයෙත් site එක visit කරන්න ගියොත් ඒ Bluetooth speakers ගැන තියෙන products අපිට display කරන්න පුළුවන්. එතකොට අන්න ඒ වගේ benefits තියෙනවා ඔය cookies use කරන එකේ. ඒතර cookies කියලා කියන්නේ මොකක්ද කියලා අහුවොත් cookies කියලා කියන්නේ small piece of text. ඒ කියන්නේ පොඩි text කොටස් ටිකක් ඒ අදාළ වෙබ්සයිට් එකෙන් අපේ browser එකට එවනේ. ඒකට ඒ browser එකේ store වෙලා තිබුණාම ආයෙත් ඒ වෙබ්සයිට් එක visit කරාම අපිට පුළුවන් ඒ තියෙන data වලින් අපිට මේ දැන් කතා කරමු benefits
අපිට ලබා ගන්න පුළුවන්. එතකොට ඒ cookies වලින් ඒ වෙබ්සයිට් එකට විතර නෙමෙයි සමහර තැන්වලදී cookies වෙනම track කරන වෙන site එහෙමත් තියෙනවා. දැන් Google AdSense වගේ ගත්තොත් අපි visit කරන site මොනවද cookies read කරලා යාට පුළුවන්. එතකොට ඒකෙන් ඒ අපිට දාලා ඇඩ්වර්ටයිස්මන්ට් ඩිස්ප්ලේ කරන්න. ඕක හොඳම එක්සැම්පල් එක තමයි දැන් ඔයාලා දැක්ලා ඇති ඔයාලා YouTube වගේ විසිට් කරොත් බ්‍රවුසර් එකකින් අපේ usually use කරන කම්පියුටර් එකේ YouTube වගේ විසිට් කරොත් YouTube එකේ අපිට බලා ගන්න පුළුවන් අපි කැමති කියන්නේ දැන් අපි ගත්තොත් අපේ කම්පියුටර් එකයි වෙන යාළුවෙක්ගේ කම්පියුටර් එකකෝයි ගත්තොත් අපිට YouTube එකේ බලා ගන්න පුළුවන් අපි නිතරම ඉන්ට්‍රෙස්ට් ඒ කියන්නේ අපි කැමති සින්දු තමයි එතන එයාලා සජෙෂන්ස් විදියට එහෙම නැත්නම් ඒ බ්‍රවුසර් එකේ අපි ඩිස්ප්ලේ වෙන්නේ. ඒකෙන් වෙලා තියෙන්නේ මොකද එතන ඒ cookies කියන එක use වෙන නිසා. එතකොට ඒ cookies වල ස්ටෝර් වෙනවා අපි use කරන keyword ඒ වගේ දේවල්. එතකොට ඒ අපි කැමති ආටිස්ට් එහෙම නැත්නම් අපි කලින් විසිට් කරපු සින්දු එහෙම නැත්නම් ලෙසන්ස් මොනවා හරි කියනවා නම් ඒ වගේ දේවල් ඩිස්ප්ලේ වෙන්නේ ඔන්න ඔය cookies කියන ඔය ටෙක්නොලොජි cookies කියන ටෙක්නොලොජි use කරලා තමයි එතනදී ඒ අදාළ දේවල් ඩිස්ප්ලේ වෙන්නේ. ඒකට ඔය වගේ benefits අපිට තියෙනවා cookies use කරාට පස්සේ. ඒකට මේ cookies කියන මම හිතනවා දැන් ඔයාලට clear ඇති කියලා. මොනවා හරි doubt එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරන්න. ඒකට ඒවා solve කරගෙන ඔයාලට පුළුවන් Viber test කරලා හොඳ result එකක් ගන්න. ඊළඟට බලමු search engine කියන මොකක්ද කියලා. search engine කියන මම කලිනුත් කියලා දීලා තියෙනවා. මෙතන මම ආයෙත් mention කරලා තියෙනවා. A search engine is software system designed to carry out web search. They search the World Wide Web in a systematic way for particular information specified in a textual web search query. එතකොට මෙතනදී අතනම search engine එකක් කියලා කියන්නේ අනිත් වෙබ්සයිට් ගැන විස්තර හොයලා දෙන වෙබ්සයිට් වර්ගයක්. ඒකත් වෙබ්සයිට් වර්ගයක් තමයි ස්පෙෂල් වෙබ්සයිට් වර්ගයක්. අනිත් වෙබ්සයිට් ගැන විස්තර හොයලා දෙන එක තමයි search engine වලින් කරන්නේ. එතකොට අපි දන්නවා අපි දැන් සාමාන්‍ය browser එකක් ගත්තොත් browser එකේ address bar එකේ අපිට URL එක type කරලා වෙබ්සයිට් එකක් මොනවා හරි වෙබ්සයිට් එකක් visit කරන්න පුළුවන්. ඒ අපි හරියටම URL එක දන්නවා නම් අපි හිතමු Candy වල අපි tour එකක් යන්න ඉවර exam එකෙන් පස්සේ Candy වල තියෙන hotel එක අපිට hotel එකේ booking එකක් දාන්න අපි හරියටම URL එක නැත්නම් domain එක දන්නවනම් අපි type කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කරන්නේ search engine එකට ගිහිල්ලා Candy hotels ඒ වගේ අපි search කරනවා. එතකොට ඒ search කරාට පස්සේ යාලා Candy hotel වලට දාලා අපි keyword වලට දාලා තියෙන වෙබ්සයිට් ඔක්කොම display කරනවා. ඒකට ඒක through පුළුවන් අපිට වෙබ්සයිට් එකක් හොඳ hotel එකක් book කරගන්න හොඳ hotels ගැන විස්තර තියෙන වෙබ්සයිට් හොයාගන්න පුළුවන්. ඒක search engine එකකින් කරන්නේ අනිත් වෙබ්සයිට්ස් ගැන විස්තර හොයලා දෙන එක. ඒකට search engine කියන්නේ විශේෂිත වෙබ්සයිට් වර්ගයක්. එයා කරන්නේ අනිත් වෙබ්සයිට්ස් ගැන විස්තර හොයලා දෙන එක. software system කියලා තියෙනවා. ඒක නෙවෙයි වෙබ්සයිට් එකක් ගැන software එකක් නෙවෙයි. ඒකට ඒක තමයි එතන mention කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ ඊළඟට අපි ගත්තොත් මොකක්ද අහලා තියෙන්නේ කියලා ඉන්ටර්නෙට් එක කරා ටෙක්ස්ට් ඉමේජස් ඒ වගේ දේවල් කොහොමද හොයන්නේ කියලා අහනවා. අපි ඒක බලමු කොහොමද කරන්නේ කියලා. මම ක්ලෝස් කරනවා. මෙතන default Google කියන එක load වෙලා තියෙනවා. අපිට මෙතන google.com වලට යන්න පුළුවන්. ඉතින් search engine වලට commonly අපිට use කරන්න පුළුවන් search engine වලට උදාහරණ විදිහට ගත්තොත් Google ගන්න පුළුවන්. Yahoo search engine එක YAH yahoo.com website එකේ තියෙන Yahoo search engine එකේ ඒත් එක්ක Microsoft එකේ MSN search engine එක ඔය වගේ දේවල් අපිට ගන්න පුළුවන්. ඔය වගේ search engine ගන්න පුළුවන් අපිට commonly use කරන්න පුළුවන් search engines විදියට. ඒ වගේ අපිට World Wide Web එකට browse කරලා ඒක තියෙන website ගැන විස්තර හොයාගන්න පුළුවන්. දැම්ම මොකද අපි images ඒ වගේ දේවල් කොහොමද හොයන්නේ කියලා practical කරලා පෙන්නන්න. හරි දැන් අපි මෙතන google.com කියන වෙබ්සයිට් එකට වෙලා ඉන්නේ. මෙතන මම ටයිප් කරනවා Peradeniya කියලා. ටයිප් කරලා එන්ටර් කරලා සර්ච් කරනවා. දැන් මෙතන අපිට බලා ගන්න පුළුවන් maps කියලා තියෙනවා, images කියලා තියෙනවා, videos, news ඔය විදිහට අපිට categories ගොඩක් තියෙනවා. මෙතනින් අපිට ඕනේ දේවල් ටික හොයාගන්න පුළුවන්. දැන් මෙතන අපි ගත්තොත් මේ all කියලා තියෙන එකේ සාමාන්‍යයෙන් ටික ඔක්කොම ටික display වෙන්නේ. ඒතර මෙතන උඩින්ම display වෙලා තියෙන Peradeniya University ගේ website එක. එතකොට Peradeniya කියන මෙතන Wikipedia site එකේ result එක තියෙනවා. එතකොට මෙතනින් අපිට ඕනේ click කරලා ඕන විස්තර ටික හොයාගන්න පුළුවන්. එතකොට අපිට images Peradeniya images බලන්න ඕනේ නම් මේ images කියන option එක select කරන්න පුළුවන් link එක. එතකොට අපිට Peradeniyට දාලා images මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒතර campus එකේ images තියෙනවා, flower garden එකේ images තියෙනවා. ඔය විදිහට අපිට දාලා දේවල් හොයා ගන්න පුළුවන්. ඒතර videos වලට ගියොත්
පේරාදෙනියට දාලා වීඩියෝස් මෙහෙම යාළුවෝ ඩිස්ප්ලේ කරනවා. එතකොට මෙතනදී ගොඩක් වෙලාවට මෙතන Google එකේ එක නිසා YouTube එකේ වීඩියෝස් තමයි මෙතන ගොඩක් පෙන්නන්නේ. එතකොට මෙතන අපිට බලා ගන්න පුළුවන් pages ගොඩක් තියෙනවා පල්ලෙහා. එතකොට මෙතන අපිට පෙන්නනවා කොච්චර රිසල්ට් තියෙනවද කියලා 1,75,000ක් තියෙනවා. ඉමේජස් ගත්තොත් එතන ලොකු ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. all results ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් 47,10,000ක් මෙතන තියෙන results. එතකොට අපිට ඒ අතරින් all result එකක් මෙතන පල්ලෙහා තියෙන මේ එකින් එක pages වලට browse කරලා හොයාගන්න පුළුවන්. එතකොට අපිට ඒ විදිහටම news හොයාගන්න පුළුවන්. map එක ගත්තොත් Google Map එක direct වෙනවා. එතකොට මෙතන අපිට පේරාදෙනියට දාලා map එක මෙහිම display කරගන්න පුළුවන්. එතකොට මෙතන මේ map එක ගත්තොත් මේ අපිට සාමාන්‍ය විදිහට display වෙන අපිට එක එක layers add කරගන්න පුළුවන් මෙතන. ඕවලට ගිහිල්ලා අපිට ඕන නම් street view එක මේ විදිහට යන්න පුළුවන්. දැන් අපි සාමාන්‍ය අපිට මෙතන traffic විදිහට ගන්න පුළුවන්. එක විදිහට ගන්න පුළුවන්. satellite විදිහට යන්න පුළුවන්. දැන් satellite කියන එක active වෙලා තියෙන්නේ. street view කියන එකත් මම ඔයාලට කියලා දෙන්නම් මොකක්ද කියන එක. මෙතන පේරාදෙනිය යුනිවර්සිටි එක තියෙන මේක අපිට තව පොඩ්ඩක් මොකද මේ street view කියන එක ගොඩක් ස්ටුඩන්ට්ස්ලා මේක රිප්ලයි කරලා ඇති. අලුතෙන් මේ ගැන ඉගෙන ගන්න ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා නම් ඒක එතකොට අපිට ඒ ස්ටුඩන්ට්ස්ලා මේක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. දැන් මෙතන පේරාදෙනිය යුනිවර්සිටි එක තියෙන්නේ. අර මෙතෙන්දී අපිට මේ layers විදිහට ගත්තම මේක මේ Google එකෙන් උඩින් ඉඳන් අපිට satellite එකෙන් බලන විදිහට බලන්න පුළුවන් මේ campus එක මේ මහවැලිකගේ වගේ දේවල්. එතකොට මෙතෙන්දී අපිට more කියන ක්ලික් කරලා street view කියන එක select කරන්න පුළුවන්. එතකොට අපිට street view select කරාම අපිට මෙතන පේනවා මේ පොඩි ළමෙක් වගේ පොඩි බබෙක් වගේ කෙනෙක් ඉන්නවා. එතකොට මෙතන පාරවල් ටික නිල් පාට වෙලා තියෙනවා. එතකොට මේ street view කියලා කියන්නේ මේ Google එකෙන් මේක 2015 වල තමයි ඉස්සරලාම මේ දේ මෙයාලා රිලීස් කරේ ලංකාවේ. එතකොට ඒ Google එකෙන් කැමරා එකක් ක්‍රියේට් කරපු වෙහිකල් එකක් ලංකාවේ තියෙන ගොඩක් පාරවල් වල එයාලා ඩ්‍රයිව් කරලා එතකොට මේ වටේටම තියෙන ඉමේජස් ටික අරගෙන එයාලා මැප් එකක් හදලා තියෙනවා. එතකොට අපිට ස්ට්‍රීට් view එකේදී පාරේ ඇත්තටම ට්‍රැවල් කරනවා වගේ view එකක් ගන්න පුළුවන්. එතකොට මේ නිල් පාටින් තියෙන මේ වෙහිකල් එක ඩ්‍රයිව් කරපු ලොකේෂන් ටික. එතකොට මේක දැන් ඒක එයාලා ගොඩක් කස්ටමයිස් කරලා තියෙනවා. මේක ෆෝන් එකට ටැග් කරන්න පුළුවන් විදිහට සමහර තැන්වල ඒක කස්ටමයිස් කරලා තියෙනවා. එතකොට මේකෙදී අපිට කරන්න පුළුවන් මේ බබාව එදල් මේ ක්ලික් කරගෙන ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා අපිට ඕන තැනක ඩ්‍රොප් කරන්න පුළුවන්. අපි පේරාදෙනිය කැම්පස් එක ගාව මෙයා ඩ්‍රොප් කරමු. එයා ඩ්‍රොප් වෙන්නේ ඒ පාරක විතරයි. වෙන තැන්වල ඩ්‍රොප් කරන්න බෑ. මෙතන දැන් මේ ෆොරස්ට් යම්මදේ වගේ තැන්වල ඩ්‍රොප් කරන්න බෑ. එතකොට අපිට පොඩක් වෙලා යනවා මේක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව ලෝඩ් වෙන්න. මේ විදිහට අපිට ස්ට්‍රීට් view එකට ආවට පස්සේ අපිට ඕන විදිහට mouse එකෙන් මේක drag කරලා මේ පාර දිගේ ඉස්සරහට යන්න පුළුවන්. එතකොට මේක මේ පේරාදෙනිය යුනිවර්සිටි එක විතරක් නෙමෙයි ඔයාලගේ හෝම් ටවුන් එක ඔයාලගේ ගෙදර තියෙන ලොකේෂන් එක උනත් මේ විදිහට view කරලා බලන්න පුළුවන්. එතකොට මේ රෝඩ් එකේ ඒ වෙහිකල් එක ගිහිල්ලා තියෙනවා නම් අපිට නිල් පාටින් ඒ රෝඩ් එක පෙන්නනවා. එතකොට ඒකේ අපිට මේ විදිහට ස්ට්‍රීට් view එකේ අදාළ ලොකේෂන් එක විසිට් කරන්න පුළුවන්. එතකොට ඒකෙදිත් අපිට ඕන තැනට මේක මෙන්න ඕන පැත්තට හරවන්න ඒ වගේ පුළුවන්. දැන් මෙතන අපිට කැම්පස් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක ස්ලෝ නම් පොඩි වෙලාවක් යනවා මේක ලෝඩ් වෙන්න. එතකොට අපිට ජංක්ෂන් එකක් වගේ දුන්නොත් මේ අරෝකෙන් ඒ ජංක්ෂන් එකට හරවලා අපිට ඕන දේවල් බලා ගන්න පුළුවන්. හරි එතකොට මම මේ Google එකටත් එතන අපි එක එක කැටගරිස් කතා කරා. සාමාන්‍ය ටෙක්ස්ට් කොහොමද ටෙක්ස්ට් වලට අදාළ සර්ච් කොහොමද කරන්නේ? එතකොට වීඩියෝස් වලට අදාළ සර්ච් කොහොමද කරන්නේ? ඒත් එක්කම මැප්ස් වලට අදාළ සර්ච් ඒ වගේ දේවල් ගොඩක් කතා කරා. මේක මම වීඩියෝ එකේ ඩියුරේෂන් එක වැඩි වෙන නිසා මෙතනින් මම මේ වීඩියෝ එක ස්ටොප් කරන්න. මේක ඔයාලගේ කම්පියුටර් එකෙන් ලොග් වෙලා මේ විදිහට ස්ට්‍රීට් view එක ඔයාලට බලන්න පුළුවන්. ඔයාලගේ ගෙදර තියෙන තැන මේ විදිහට ඔයාලගේ ඒ ලොකේෂන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. සිලෙක්ට් කරලා ඔයාලට මේක ඒ පාර දිගේ ගිහිල්ලා අපිට බලන්න පුළුවන් කොහොමද ස්ට්‍රීට් view එක
තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට මේක අපිට ඕන විදිහට ටර්න් කරලා බලන්නත් පුළුවන් ඒ ලොකේෂන් එකේ තියෙන දේවල්. හරි. එතකොට ඒක ඔයාලා ප්‍රැක්ටිකල් එකක් විදිහට කරලා බලන්න. එතකොට මේක මොනවා හරි ඩවුට් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපිව කන්ටැක්ට් කරලා ඒක සෝල්ව් කරගන්න. මෙතන ඇත්තට මේක ලෝඩ් වෙන්න නැත්නම් මේ වෙලාවේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පොඩ්ඩක් ස්ලෝ මම හිතලා මේ මැෂින් එකේ වෙලා අප්ඩේට් එකකුත් යන ගමන් තියෙන්නේ. එහෙම නැත්නම් මේක ඔයාලට ක්ලියර්ලි හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ක්ලියර්ලි මේ දේවල් බලා ගන්න පුළුවන්. අපිට පාරේ අනිත් පැත්තට යන්න ඕන නම් මේ විදිහට ආයෙත් මේක අපිට ඕනි පැත්තට හරවලා මෙහෙම මේ පාර දිගේ ගිහිල්ලා බලන්න පුළුවන්. හරි. හරි. එහෙමනම් අපි මේ වීඩියෝ එක මෙතනින් ස්ටොප් කරමු. අපි ඊළඟ වීඩියෝ එකේ ඊටු දේවල් කතා කරමු. ඒත් එක්කම ඔයාලා මොනවා හරි ඩවුට් තියෙනවා නම් within 24 hours ඒක solve කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට viva test එකට time එකක් arrange කරගෙන ඔයාලගේ ලකුණු කීයද කියලා බලන්න පුළුවන්. especially මතක තියාගන්න ඔයාලා 48 hours ඇතුළත viva session එකක් arrange කරගත්තේ නැත්නම් automatically ඔයාලට absent add වෙලා ලකුණු 0 වෙනවා. ඒක නිසා හිතන්න වෙන දෙයක්. ඔයාලා දන්න දෙයින් ඔයාලට ලකුණු කීයක් තියෙනවද කියලා බලන්න. අනිවාර්යයෙන්ම viva session එක arrange කරගන්න. මොනවා හරි doubt එකක් තියෙනවා නම් ඒ දේවල් solve කරගන්න අපිව contact කරන්න. මොකද මේ hybrid sessions කියන්නේ live ද අපි example එකක් විදිහට ගත්තොත් live class එකක් ගත්තොත් ඒකේ students ලා ගොඩක් ඉන්නවා නම් එක student කෙනෙකුට ඕනි දේවල් study තියෙන question solve කරගන්න තියෙන probability ගොඩක් අඩුයි. මොකද common විදිහකට අපිට උගන්වන්න වෙන්නේ. හැබැයි මේ hybrid session එක ගත්තොත් individual class එකක් කරනවා. ඒ කියන්නේ lecture කෙනෙක් ගෙදරට ගෙනල්ලා ඉගෙන ගන්නවා වගේ ඔයාලට තියෙන solve questions ඔක්කොම solve කරගෙන ඔයාලට තියෙන doubts ඔක්කොම solve කරගෙන ඉස්සරහට continue කරන්න පුළුවන්. ඒතකොට ඒක special benefit එකක් ඔයාලට තියෙන. ඒතකොට මේ දේවල් ඔක්කොම ඔයාලට හරියට use කරලා හොඳම result එකකට යන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. ඒත් එක්කම ඔයාලට ඉංග්‍රීසි හදා ගන්න ඕන නම් අපේ Rainbow English Master Course එකත් follow කරන්න පුළුවන්. ඔයාලට Rainbow English Master Course එක through spoken grammar, reading, writing, listening, thinking, focus කියන skills හතම හදා ගන්න පුළුවන්. ඒක ගැන අපි හැම වෙලාවෙම ඔයාලට මතක් කරලා තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.